අපි අද බලමු මෙන්න මේ වගේ ෆොටෝ එකක් මෙන්න මේ වගේ බැක්ග්‍රවුන්ඩ් එකක් දාගන්නේ කොහොමද කියලා. පළවෙනියට අපි Play Store app එක ඕපන් කරගන්න ඕන. ඊට පස්සේ InShot කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ එන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මං ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඕපන් යන්න. ඕපන් ගිහිල්ලා ඉවරලා දෙවෙනියට තියෙනවා ෆොටෝස් කියලා තැන. එතන ටච් කරන්න. ඊට පස්සේ ඇලෝ දෙන්න. ඊට පස්සේ ඔයා කැමති ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. මං සිලෙක්ට් කරගන්නවා මෙන්න මේ ෆොටෝ එක. ඊට පස්සේ ඔයා සිලෙක්ට් කරගත්ත ෆොටෝ එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා බැක්ග්‍රවුන්ඩ් කියලා තැන. InShot app එකේ බැක්ග්‍රවුන්ඩ් කියන තැන සිලෙක්ට් කරලා ඉවරලා මෙතනින් ඔයා කැමති බැක්ග්‍රවුන්ඩ් එකක් දෙන්න. ඔයාට මෙතන බැක්ග්‍රවුන්ඩ් ඔප්ෂන් ගොඩක් තියෙනවා. එතනින් ඔයාට කැමති එකක් දෙන්න. කැමති එකක් දීලා ෆොටෝ එක සයිස් එක ඔයාට කැමති ගාන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ බැක්ග්‍රවුන්ඩ් එක දීලා මෙන්න මේක තෝරගන්නවා. ඊට පස්සේ මෙතන හරි ඔය දීලා ඉවරලා එක්ස්පෝර්ට් දෙන්න. ඊට පස්සේ මේ ෆොටෝ එක ඔයාගේ ගැලරියට සේව් වෙනවා. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි බයි.